පුනරුදය පුරවර 2025 පළාත් පාලන සතියේ අද දිනය නම් කර ඇත්තේ පරිසර සහ රුක් රෝපණ දිනය ලෙසයි. ඕසෝන් ස්තරය සංරක්ෂණය කිරීමේ ජාත්‍යන්තර දිනයට සමගාමීව එම කටයුතු සිදු කෙරෙනවා. මෙම සතියේ සමාරම්භක උත්සවය බදුල්ල මීගහකිවුල නව සතිපොළ භූමියේදී ඊයේ පැවැත්වුණා. මීගහකිවුල බස් නැවතුම්පොළ වෙත පිවිසෙන මාර්ගය විවෘත කිරීම, මීගහකිවුල නව වෙළඳ සංකීර්ණයේ ඉදිකිරීම් ආරම්භ කිරීම ඇතුළු වැඩසටහන් රැසක් මෙහිදී ක්‍රියාත්මක කෙරුණා. එක පැත්තකට විතරක් අපි රජයේ අවධානය යොමු කරලා නෑ. හැම පැත්තකටම අවධානය යොමු කරලා තියෙනවා. ඒ නිසා දැන් ආර්ථිකයත් ඔබට තේරෙනවා ඇති වෙනදට වැඩිය ශක්තිමත් වෙමින් තිබෙනවා. දැන් වංචා දූෂණ නැවතිලා දේශපාලනය පැත්තෙන් වෙන නාස්තිය නවත්තලා ඒ සියල්ලම මේ විදිහට ගම්බිම් වලට එන්න පටන් අරන් තියෙන්නේ. ඉදිරි වර්ෂ කීපේ මේ දාපු අත්තිවාරම් මත ලස්සන රටක් අපි ගොඩනගනවා. මිහිරෙන් පිරි හෙළබිමයි.. රුහිරින් බැරි හෙළවීමයි ඉසුරින් සරි හෙළවීමයි ලොව බලපෑ හෙළවීමයි මිහිරෙන් කිරි හෙළවීමයි රුහිරින් බැරි හෙළවීමයි ඉසුරින් සරි හෙළවීමයි ලොව බලපෑ හෙළවීමයි මගේ මිහිර හෙළවීමයි මගේ රුහිර හෙළවීමයි මගේ ඉසුර හෙළවීමයි මගේ මිහිර හෙළවීමයි මගේ රුහිර හෙළවීමයි මගේ ඉසුර හෙළවීමයි. විරුවන් ලත් හෙළවීමයි පඬිඳුන් පත් හෙළවීමයි යුදුවන් මත් හෙළවීමයි ලොව හෙබැවූ හෙළවීමයි විරුවන් ලත් හෙළවීමයි පඬිඳුන් පත් හෙළවීමයි යුදුවන් මත් හෙළවීමයි ලොව හෙබැවූ හෙළවීමයි මගේ තිදස හෙළවීමයි මගේ සිරස හෙළවීමයි මගේ නිවස හෙළවීමයි මගේ තිදස හෙළවීමයි මගේ සිරස හෙළවීමයි මගේ නිවස හෙළවීමයි. ආ.